මගේ සබ්ස්ක්‍රයිබ් තාම 5යි. 5යි 10 10 නෙමෙයි 50 වුණ ගමන් මං ඔයාලට ලයිව් දෙනවා. මමත් ආසයි බං ලයිව් එකක් කරන්න. මට පුළුවන් ඔයාලට පුළුවන් නම් මට සබ්ස්ක්‍රයිබ් 50 දාලා සපෝට් එකක් දෙන්න. එතනින් එහා මට ඔයාලගෙන් සබ්ස්ක්‍රයිබ් එපා. මට ඒ මං අර අනිත් අය වගේ එහෙම බල කරලා ඉල්ලන්නේ නෑ. ඔයාලට පුළුවන් නම් දෙන්න. නැත්නම් කමක් නෑ. මේ මම හැමදාම වගේ ලයිව් වෙනවා. මම මෙන්න මේ ඇකවුන්ට් එකෙන් තමයි මං එන්නේ. මං අර පෝස්ට් එකකුත් දැම්මා. අනේ පුළුවන් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා දාලා මට සපෝට් එකක් දෙන්න. ඒ කට්ටියට ගොඩාක් පිං ඉතින් මං ඉස්සරහට ප්‍රොක්සි ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් ගේන්න බලාපොරොත්තු වෙනවා. දන්න දන්න දේවල් ඔයාලට කියලා දෙන්න. මෙහෙමයි මම මගේ වීඩියෝ වලට කමෙන්ට් දාලා ඒ කියන්නේ ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් යන කට්ටියට දෙනවා. වීක්ලි තුනක් දෙනවා, තුන් දෙනෙක්ට වීක්ලි තුනක් දෙනවා. හරිද? වැඩිම ලයික් යන තුන් දෙනෙක්ට වීක්ලි තුනක් දෙනවා, සත්තයි දෙනවා, අම්මව දෙනවා. හරිද? මං දෙනවා කිව්වොත් දෙනවා. ඔයාලා අරන් බලන්න. ලයික් අඩුම 120න්වත් උඩ එන්න ඕන. අනිවාර්යෙන්ම දෙනවා. හරිද? ඉස්සෙල්ලාම ඉන්නවා 199යි, 142යි, 153යි, 122යි තිබ්බොත් එහෙනම් හතර දෙනෙක් ඉන්නවනේ. හතර දෙනෙන් අඩුම එක්කෙනා 122 නේ. 122ට දෙන්නේ නෑ. අනිත් තුන් දෙනාට උඩම ඉන්න තුන් දෙනාට දෙනවා. හරිද? වීක්ලි තුනක් දාලා දෙනවා. හරිද? පුළුවන් වුණොත් ඒ කියන්නේ 130න් ලයික් අඩු 100න් වැඩි අයට වීක්ලි තුනක් දාලා දෙන්න මං බලාගෙන ඉන්නවා. වීක්ලි තුනක්, තුන් දෙනෙක්ට වීක්ලි තුනක්. මට ඒක හින්දා ගායිස් චූටි සපෝට් එකක් දෙන්න ඔයාලගෙන්. ඔය නිකන් තියෙන එක නේ ඔය ඔබලා දැන් මම මොකුත් ඔයාලගෙන් සල්ලි කැපෙන්නේ නෑ. අනේ ප්ලීස් වැඳලා ඉල්ලන්නම් චූටි සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න. හිගා කන්නේ නෑ සබ්ස්ක්‍රයිබ්. ඔයාලට පුළුවන් නම් පුළුවන් විදියට මට උදව් කරන්න. එච්චරයි. මං බලාගෙන ඉන්නවා ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරයි කියලා. එහෙනම් බායි..